එයාලා ජීවත් වෙන්නේ හරිම අමාරුයි. එයාලා ඉගෙන ගන්නේ හරිම අමාරුයි. එයාලා මෙහි ඉන්නේ හරිම අමාරුයි. එයාලා වැඩ කරන්නේ හරිම අමාරුයි. එහෙම නැත්නම් එයාලා ජීවත් වෙන්නේ හෙන කට්ටක් කාලා. එයාලා ඉගෙන ගන්නේ හෙන කට්ටක් කාලා. එයාලා මෙහි ඉන්නේ ලොකු කට්ටක් කාලා. ඒ ඔය විදිහට අපි කියනවා නේද? හරිම අමාරුයි නැත්නම් ලොකු කට්ටක් කාලා. ඔය විදිහ අදහස් ටිකක් අපි ඉංග්‍රීසි වලින් කතා කරන්න අපි ලස්සන ෆ්‍රේස් එකක් පාවිච්චි කරනවා. ඒ තමයි with great difficulty. With great difficulty. Okay, මේ ෆ්‍රේස් එකත් එක්ක අපි තව අදහස් කොහොමද සම්බන්ධ කරන්නේ කියලා තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ. අපි බලමු එකින් එක සාකච්ඡා කරලා කොහොමද මේ විදිහට අපිට ලස්සනට අපි අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් කියලා. එයාලා ජීවත් වෙන්නේ හරිම අමාරුවෙන්. එහෙම නැත්නම් එයාලා ජීවත් වෙන්නේ ලොකු කට්ටක් කාලා. එතකොට හරිම අමාරුවෙන් with great difficulty තමයි අපේ ප්‍රේස් එක. හැබැයි අපිට කියන්න ඕනේ එයාලා ජීවත් වෙන්නේ they live with great difficulty. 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 එයාලා ජීවත් වෙන්නේ හරිම අමාරුවෙන් නැත්නම් එයාලා ජීවත් වෙන්නේ ලොකු කට්ටක් කාලා. ඔයාලට කෙනෙක් එක්ක ප්‍රායෝගිකව ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? ඒ විදිහට කතා කරන්න ඔයා පුහුණු වෙලා තියෙනවද? නැත්නම් ඔයා ඉංග්‍රීසි කතා කරන්න යද්දි තාමත් ඔයාට බයද, වෙවුලනවද, දාඩිය දානවද? ඒ වගේ ප්‍රශ්න වලට තාමත් ඔයා මුහුණ දෙනවද? එහෙමනම් ඔයාට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න මාස 2 ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ පාඨමාලාව පටන් ගන්නේ ජනවාරි මාසයේ 3 වෙනිදා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් 3ෙම රෑ 9:30 ඉඳලා 11:30 වෙනකම් පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මාත් එක්ක වගේම සහභාගී වෙන අනිත් අයත් එක්කත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. මගේ දේශනයක් අහන්න නෙමෙයි තියෙන්නේ. ගුරුවරයෙක්ගේ දේශනයක් ඇහුවා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාගේ කටහුරු වෙන්න, බය නැති වෙන්න, චකිතය නැති වෙන්න ඔයාට පුළුවන් හොඳ කතා කිරීමේ පුහුණුවක් ලබා ගන්න. ඉතින් මේ සඳහා අවුරුදු 10 ඉඳලා 80 90 විතර නිකන් ඕනම වයස් පරතරයක කෙනෙකුට, ඕනම ශාස්ත්‍රයක රැකියාවක නිරත වෙන කෙනෙකුට, ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස බලපාන්නේ නැහැ. ඕකේ? ඊටාම පොඩි දරුවෙක් කියන්නේ අවුරුදු 10 12 දරුවෝ වගේම අවුරුදු 60 70 80 වැඩි හිටියොත් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ඉංග්‍රීසි ප්‍රායෝගිකව කතා කරන්න පුහුණු වෙනවා. නැතුව පොත් පුරවන්න නෙමෙයි. ඔයා ඉංග්‍රීසි පොත් කොච්චර පුරවලද? කොච්චර පොත්වල ඉංග්‍රීසි ලියලාද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයාට ඇත්තටම කෙනෙක් එක්ක ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද කියන එක. ඉතින් මේක ඔයාට හොඳ විසඳුමක් වෙයි. ඉතින් මේ සඳහා ඔයාගේ යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මෙසේජ් එකක් එවන්න. ජනවාරි 3 වෙනිදා පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ සම්බන්ධ සියලුම විස්තර මම ඔයාලට ලබා දෙනවා. ඉතින් මම හිතනවා ඔයත් ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න කැමති ඇති කියලා. මොකද මේ වෙනකුනුත් ඔයාට ඉංග්‍රීසි බැරි නම් මේක තමයි ඔයාට තියෙන හොඳම විසඳුම. ඒත් එක්කම අපි සාමාන්‍යයෙන් සමාජයේ හරි අමාරුවෙන් අධ්‍යාපනය ලබන දරුවන්. එයාලා දැක්කම අපි කියනවා එයාලා ඉගෙන ගන්නේ හරිම අමාරුයි. එයාලා ඉගෙන ගන්නේ ලොකු කට්ටක් කාලා. එතකොට එයාලා ඉගෙන ගන්නවා they learn ලොකු කට්ටක් කාලා නැත්නම් හරිම අමාරුවෙන් with great difficulty. They learn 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 with great difficulty. එයාලා ජීවත් වෙන්නේ ලොකු කට්ටක් කාලා. They learn with great difficulty.
එයාලා මෙහෙ එන්නේ ලොකු කට්ටක් කාලා. හරි අමාරුවෙන් සමහරට එන පාර ටිකක් හොඳ නෑ වෙන්න පුළුවන්. ටිකක් නෙමෙයි ලොකු දුෂ්කරතාවයන් මැද්දේ ලොකු දුර පාරකින් එනවා නැත්නම් කැලෑ ප්‍රදේශයකින් එනවා. අපි කියනවා එයාලා මෙහෙ එන්නේ හෙන කට්ටක් කාලා. එයාලා මෙහෙ එන්නේ හරිම අමාරුවෙන්. එහෙනම් හරිම අමාරුවෙන් කියන ප්‍රේස් එක තමයි with great difficulty. එයාලා මෙහෙ එන්නේ they come here. They come here with great difficulty. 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 මේ දවස්වල ආර්ථික තත්ත්වය එහෙම ගොඩක් අමාරුයි අසීරුයි. එතකොට කියනවා දෙමව්පියෝ අපි දරුවන්ට උගන්වන්නේ හරිම අමාරුයි. අපි දරුවන්ට උගන්වන්නේ ලොකු කට්ටක් කාලා. එතන උගන්වනවා කියන අදහස ගන්න teach කියන වචනේ නෙමෙයි අපි පාවිච්චි කරන්නේ educate කියන වචනේ. ඒකට හේතුව දැන් දෙමව්පියන් දරුවන්ට අවශ්‍ය මුදල් හොයලා දෙනවා, පොත්පත් අරන් දෙනවා, නිලැඳුම් අරන් දෙනවා, බෑග්ස්, ඒ දේවල් ඒ කියන්නේ ඉගෙන ගන්න අවශ්‍ය පසුතලය සකස් කරලා දෙනවා. ඉස්කෝල හොයලා දෙනවා, ටියුෂන් ක්ලාසස් හොයලා දෙනවා. එතකොට ඉස්කෝලේ හරි ක්ලාස් එකේ ඉන්න හරි ගුරුවරු තමයි උගන්වන්නේ. ඒක teach. හැබැයි දෙමව්පියෝ අර පසුතලය බෑග්ග්‍රවුන්ඩ් එක හදලා දෙන එක ඒක educate. එතකොට මෙතනදී අපිට teach වෙනුවට educate ගන්න පුළුවන්. එහෙනම් අපිට කියන්න පුළුවන් අපි දරුවන්ට උගන්වන්නේ හරිම අමාරුයි. We educate our children with great difficulty. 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 අපි හිතමුකෝ මෙහෙම සමහර දුෂ්කර ප්‍රදේශයක පාසලක ගුරුවරු හරිම අමාරුවෙන් තමයි දරුවන්ට උගන්වන්නේ. එයාට අවශ්‍ය පොදු පහසුකම් නැහැ. හරිද? සමහරට එක සබ්ජෙක්ට් එකක් ගුරුවරු දෙතුන් එක සබ්ජෙක්ට් සමහර වෙලාවට එක ගුරුවරයෙක්ට සබ්ජෙක්ට් දෙකක් තුනක් උගන්වන්න වෙනවා. ගුරුවරු හිගයක් තියෙනවා. ඕකේ. එතකොට දරුවන්ට හරියට ආහාර ගන්න නැහැ. එතකොට එයාලා බඩගින්න ඇවිල්ලා ඉගෙන ගන්නේ. ඒකත් එක්ක ගුරුවරුන්ට සමහරට තමන්ගේ සැලරි එකෙන් දරුවන්ට කෑම බීම අරන් දෙන්න වෙනවා. ඒ වගේ ලොකු කැපවීමක් කරන ගුරුවරුත් ඉන්නවා. ඕකේ. ඉතින් ඒ ගුරුවරුන්ට ඇත්තටම අපි ගරු කරන්න ඕනේ. ඒ සේවය අගයන්න ඕනේ. දැන් අපි කියනවා මේ වගේ දුෂ්කර ප්‍රදේශයක පාසලක උගන්වන ගුරුවරු ගැන. ගුරුවරු දරුවන්ට උගන්වන්නේ හරිම අමාරුවෙන් ලොකු කට්ටක් කාලා තමයි උගන්වන්නේ. ඕකේ. එතකොට කියන්න පුළුවන් teachers of this school. මේ පාසලේ ගුරුවරු. teachers of this school. Teachers of this school teach children with great difficulty. Teachers of this school මේ පාසලේ ගුරුවරු teach children දරුවන්ට උගන්වන්නේ with great difficulty. Teachers of this school teach children with great difficulty. Right. එනම් මේ with great difficulty හරිම අමාරුවෙන් නැත්නම් ලොකු කට්ටක් කාලා කියන අදහස දෙන්නේ එහෙනම් with great difficulty කියන එකේ. Then you can say, some people say මම මේ ව්‍යාපාරය රන් කරන්නේ හරිම අමාරුවෙන්. Okay, කස්ටමර්ස්ලා මේ දවස්වල අඩුයි, යාලට බඩු මුට්ටු ගන්න මුදල් නැහැ. Okay, එතකොට කියනවා ව්‍යාපාරිකයන් මම මේ ව්‍යාපාරය අරන් යන්නේ නැත්නම් රන් කරන්නේ හරිම අමාරුවෙන්. I run this business with great difficulty. I run this business with great difficulty. I run this business with great difficulty. මම මේ ව්‍යාපාරය පවත්වාගෙන යන්නේ හරිම අමාරුවෙන්. Okay? Then you can say එයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ හරිම අමාරුවෙන්. එයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ හරිම අමාරුවෙන්. වෙන කට්ටක් කනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න. එහෙම කට්ටක් කාලා ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට මගේ මේ වීඩියෝස් ලොකු උදව්වක් වෙයි. Okay? They learn English with great difficulty. They learn English. එයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ
with great difficulty. They learn English with great difficulty. They learn English with great difficulty. එතකොට සමහර අසනීප වෙලා ඉන්න රෝගීන් එයාලා බෙහෙත් මිලදී ගන්නේ හරිම අමාරුයි. ඕකේ සමහර වෙලාවට දැන් රජේ රෝහල් වල බෙහෙත් නැහැ දෙන්න. එන නැත්නම් ඒ දෙන බෙහෙත් තත්ත්වයෙන් බාලයි. ඕකේ එතකොට ඇමතිගේ ඉඳලා ලේකම්ගේ ඉඳලා හැමෝම හොරකම් කරනවා. එතකොට ඒ හොරකම් කරන මුදල් නිසා ලෙඩුන්ට බෙහෙත් ගේන්න මුදල් නැති වෙනවා. මුදල් හොරකම් කරන නිසා හරිද? එතකොට අපිට කියන්න පුළුවන් රෝගීන් බෙහෙත් මිලදී ගන්නේ හරිම අමාරුයි. නැත්නම් රෝගීන් බෙහෙත් ගන්නේ හරිම අමාරුයි. ෆාමසි වලට ගිහිල්ලා ඒ වගේ මිල වැඩි. Patients buy medicine. Patients buy medicine with great difficulty. Patients buy medicine with great difficulty. Patients buy medicine with great difficulty. සමහර වෙලාවට දෙමව්පියෝ කියනවා මම්මගේ දරුවන්ට කන්න බොන්න දෙන්නේ හරිම අමාරුයි. කන්න බොන්න දෙනවට අපි කියනවා feed කියලා. F double E D feed. මම දරුවන්ට කන්න බොන්න දෙන්නේ නැත්නම් මම දරුවන්ව පෝෂණය කරන්නේ I feed my children with great difficulty. I feed my children with great difficulty. I feed my children with great difficulty. මම්මගේ දරුවන්ට කන්න බොන්න දෙන්නේ නැත්නම් දරුවන්ව පෝෂණය කරන්නේ හරිම අමාරුවෙන් එහෙම නැත්නම් ලොකු කට්ටක් කාලා. Right? So I hope you could understand that how to use with great difficulty as a praise. So you can use these phrases, not only this phrase but also any phrase to beautify your language. Okay? Right. Then let's meet with another useful and practical video like this. So goodbye.